සුබදවසක් හැමෝටම. ඔගොළම එකතුලා ඉන්න පෙප්‍රෝගෑමි Q&A වීඩියෝ සිරිස් එකේ 24 වෙනි වීඩියෝ එකත් එක්ක මම කතා කරන්නේ 24 වෙනි ක්වෙස්චන් එක. අපි මුලින්ම 24 වෙනි ක්වෙස්චන් එක බලලා ඉමු. මේ අපේ 24 වෙනි ක්වෙස්චන් එක. මේකදී අපිට කියලා තියෙන්නේ මම පෙන්නලා තියෙන ප්‍රොඩක්ට් රෙජිස්ට්‍රේෂන් පේජ් එක හදාගන්න කියලා. මේ අපිට බෝස්ට්‍රැප් පාවිච්චි කරන්න බෑ රෙස්පොන්සිව් කරන්න. අපිට පාවිච්චි කරන්න පුළුවන් CSS මීඩියා කෝරීස් විතරයි. අපි දැන් අපේ ආසය බලමු. මෙතන මම හදාගත්ත රෙජිස්ට්‍රේෂන් ෆෝම් එක මම මේක රෙස්පොන්සිව් විදිහට හදාගන්න තියෙන්නේ. මෙතන ස්මෝල් ඩිවයිසස් වල පෙන්වන විදිය. මේ තියෙන මීඩියම් ඩිවයිස් වල පෙන්වන විදිය. මේ තියෙන ලාර්ජ් ඩිවයිස් වල පෙන්වන විදිය. අපි දැන් බලමු කොහොමද මේක හදාගත්තේ කියලා. මේ තියෙන රෙජිස්ටර් පේජ් එකේ HTML කෝඩ් එක. මේ දැන් මුලින්ම කරලා තියෙන්නේ සම්පූර්ණ ෆෝම් එකකටම div එකක් හදාගෙන දෙනවා. ඩිවල් ක්ලාස් එකක් දෙලා දෙන ෆෝම් කියලා. මෙතන ෆෝම් කියන ක්ලාස් එක අදාළ CSS ටික. ඒකදී මම ලාර්ජ් ඩිවයිස් වලදී width එක 50% කියලා දීලා තියෙනවා. මාජර් ලෙෆ්ට් එක 25% කියලා දීලා. ඊනම් බොඩි එකට ලීනියර් ග්‍රේඩියන්ට් එකක් ඇඩ් කරගෙන තියෙනවා. ඊට පස්සේ මම රෙජිස්ටර් කියන හෙඩර් එකට ක්ලාස් එකක් දෙන්න තියෙන හෙඩර් කියලා. ඊළඟම හැම ඉන්පුට් ෆීල්ඩ් එකකටමයි ස්පෑන් එකකටමයි එක div එකක් ගන්න හදාන තියෙනවා. ඒ div වලට ෆීල් කියන ක්ලාස් එක දීලා තියෙනවා. මෙතන ෆීල් කියන ක්ලාස් එක රදාල් CSS ටික. ඊළඟම මීඩියා කෝරියල් ලේල් තියෙනවා. මීඩියම් ඩැසල්දි ෆෝම් එකේ විඩ්ත් එක 80% වෙන්න ඕනි කියලා. මාජින් ලෙෆ්ට් එක 9% වෙන්න ඕනි කියලා. ඊළඟම මීඩියා කෝරියල් ලේල් තියෙනවා ස්මෝල් ඩිවයිස් වලදී ෆෝම් එකට මේ තියෙන CSS ටික ඇප්ලයි කරන්න කියලා. ඊළඟ ෆීල්ඩ් එකට සහ බටන් එකට. ඊළඟ ඔයගොල්ලෝ දකින්න නැති මේ ස්මෝල් ඩිවයිස් වලදී මේ විදිහට height වෙන වැඩිපුර ටික මේක හදාගන්න පාවිච්චි කරලා තියෙන්නේ. මේ තියෙන ඔක්කොම ටික මෙතන මම එක div එකක් ඇතුළට දාගෙන තියෙනවා. ඒ div එක ක්ලාස් එකක් දාලා තියෙනවා hidden කියලා. මේ hidden කියන එකදී මම කරලා තියෙන්නේ ඒ div එකට height එකක් දාලා තියෙනවා 300 pixel කියලා. ඒ height එකට වඩා වැඩිපුර overflow වෙන ටික මම hidden කියලා තියෙනවා. අපි මේ විදිහට overflow එක hidden කරොත් අපිට scroll bar එකක් පෙන්වෙනවා. හැබැයි ඔයගොල්ලෝ බැලුවොත් දකින්න ඇති මෙතන මගේ scroll bar එකක් පෙන්වන්නේ නැහැ. මගේ ස්කෝර් බාර් එක අයින් කරගෙන තියෙන්නේ මෙන්න මෙතනේ. මේක තමයි 24 වෙනි ක්වෙස්චන් එකට ආන්සර් එක වෙන්නේ. අපි ළඟ 25 වෙනි වීඩියෝ එක හම්බෙමු 25 වෙනි ක්වෙස්චන් එකත් එක්ක.